සඳහා YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් අපි ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2025 අපොස උසස් පෙළ විභාගයේ පැවැත්වෙන දිනයන් පිළිබඳව සහ ඔයාලා කොහොමද 2025 අපොස උසස් පෙළ විභාගයට මුහුණ දෙන්න ඕනි, ඒ වගේම කොහොමද ඔයාලා මේ පාර අනුමාන ලබාගන්නේ, මේ වගේ ගොඩක් දේවල් අපි අද වීඩියෝ එකේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. අපේ YouTube channel එක ඇතුළට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් අපි වීඩියෝ දාලා තියෙනවා, එඩියුකේෂන් වීඩියෝ දාලා තියෙනවා, ඒ වගේම රජයේ ගැසට් පිළිබඳව වීඩියෝ දාලා තියෙනවා, ඊට අමතරව මොටිවේෂන් වීඩියෝ දාලා තියෙනවා, ඊමනි සම්බන්ධ වීඩියෝ දාලා තියෙනවා, උසස් පෙළ සාමාන්‍ය පෙළ වගේ සියලුම විභාග වලට අදාළ නිවැරදි අනුමාන වීඩියෝ අපේ YouTube channel එකේ දාලා තියෙනවා. ඉතින් මේ පාරත් ඔයාලට අනුමාන ගන්න අවශ්‍ය නම් ඔයාලට තියෙන අපේ YouTube channel එක subscribe කරලා bell icon එක ඕල් කරලා තියාගන්න. අපි ඔයාලට මේ වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ විදිහට ලින්ක් එකක් දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එක මුලින්ම ටච් කරන්න. මුලින්ම ලින්ක් එක ටච් කරාට පස්සේ ඔයාලව gazette.lk කියන වෙබ්සයිට් එකට මේ විදිහට අරගෙන යයි. ඔයාලට පුළුවන් වෙබ්සයිට් එක ටිකක් පල්ලෙහාට ගිහිල්ලා බලන්න. පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේ විදිහට 2025 අපොස උසස් පෙළ විභාගයට අදාළ දින දීලා තියෙනවා මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් 2025 නොවැම්බර් 10 වෙනිදා ඉඳලා දෙසැම්බර් 5 වෙනිදා වෙනකල් තමයි දින මේ විදිහට දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ලින්ක් එකෙන් ගියාට පස්සේ ඔයාලට නිවැරදිව බලා ගන්න පුළුවන් වෙයි. ඊට අමතරව නංගි මල්ලි ඔයාලට පුංචි දෙයක් මතක් කරන්න ඕනි. අපි මේ වෙනකොට 2025 අපොස උසස් පෙළ විභාගයට අදාළ WhatsApp group කිහිපයක් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් අපි ඒ ගෲප් හරහා ඔයාලව දැනුවත් කරන්න සූදානම් වෙලා ඉන්නවා. විභාගයට කොහොමද සූදානම් වෙන්න ඕනි, ඒ වගේම විභාගයට මොන වගේ දේවල් එයිද, පාස් පේපර්, පළාත් පේපර්, ඒ සියලු දේවල් අපි ඒ ගෲප් හරහා ඔයාලට ෂෙයා කරන්න සූදානම්. ඉතින් ඒ ගෲප් එකේ ලින්ක් එක අපි පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මතක ඇතුව අනිවාර්යෙන් ඒ ගෲප් වලට ජොයින් වෙන්න. ඒ වගේම ආදරෙන් ඉල්ලන්න ඕනි, මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. 2025 අපොස උසස් පෙළ විභාගෙ ලියන්න ඉන්න නංගිලා මල්ලිලා ඔයාලගේ යාළුවෝ හැමෝටම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයාලට අවශ්‍ය අනුමාන අවශ්‍ය විෂයන් තියෙනවා නම් පල්ලෙහාන් මේ වීඩියෝ එක පල්ලෙහාන් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ කමෙන්ට් වලට අදාළ වීඩියෝ අපි ඉස්සරහට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.